Hi, welcome to Photoshop, a simpler way to work creatively. ඉතින් අපි Photoshop ගැන කතා කරනවා නම් මේක තමයි simple way එක මේ creative design එකකට දැනට තියෙන ලෝකේ වැඩි දෙනෙක් පාවිච්චි කරන. ඉතින් ඒක තමයි අපි වැදගත් මාර්ගයක් කියලා ඕගොල්ලන්ට උගන්වන්න පටන් ගත්තේ. What is Adobe Photoshop? ඉතින් Adobe Photoshop ගැන කතා කරනවා අපි දැනගන්න ඕනේ මොකද්ද මේ Adobe Photoshop කියන්නේ මේකේ මොකද්ද කරන්න පුළුවන් කියලා. ඉතින් Adobe Photoshop කියන එක software එකක් image editing වලට සහ photos retouching කියන ක්ෂේත්‍ර වලට නැත්නම් retouch කරන්න use කරන එක Windows වලටත් එනවා ඊළඟට Macintosh operating system වලටත් එනවා. ඉතින් Windows වල වෙනම version එකක් Mac වල වෙනම version එකක් තියෙන. ඉතින් ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු මොනවාද requirements තියෙන්නේ කියලා ඒවා download කරගන්න. ඉතින් Photoshop එකෙන් දෙනවා අපිට photos create කරගන්න, ඒවා enhance කරගන්න එක එක විදිහට ඊළඟට images edit කරන්න. ඉතින් අපේ artworks සහ ඕනම illustration එකකට අපිට Photoshop කියන එක use කරගන්න පුළුවන්. ඉතින් creatively design කරගන්න. ඔය creativity එක අනුව කොච්චර ලස්සනට ඒක කරනවද කියන එක ඕගොල්ලෝගේ tools භාවිතා කරන විදිහෙන් තමයි අන්තිමට ඒකේ output එක එන්නේ. ඉතින් මේ Photoshop එකේ versions කීපයක්ම ඇවිල්ලා තියෙනවා. ඉස්සෙල්ලාම 1987 වගේ කාලෙදී 80 ගණන් වල තමයි ආවේ CS කියන පළවෙනි version එක. ඉතින් එදා ඉඳලා CS Creative Suite කියන එක 2012 2013 කාලේ වෙනකම්ම ආවා. ඉතින් ඒක මම හිතන්නේ version 6 තමයි CS version 6 තමයි අන්තිමට ආවේ. ඊළඟට ඒගොල්ලෝ produce කරා Photoshop CC කියන version එක Creative Cloud කියන එකක්. ඉතින් Creative Cloud දැන් තියෙනවා Photoshop Elements, Photoshop Lightroom, Photoshop Express. ඉතින් versions විශාල ප්‍රමාණයක් දැන් තියෙනවා. ඉතින් Photoshop Cloud කියන එකත් ඔයගලන්ට download කරගන්න පුළුවන්. ඒ වගේම ඒකට සල්ලි ගෙවලා ගන්න ඕනේ. Photoshop පළවෙනියටම ආවේ 2D images dimensional දෙකේ images වෙනස් කරගන්න පුළුවන් software එකක් විදියට. ඒ වගේම දැන් ඒකේ තියෙනවා 3D සමහර functionality 3D image manipulation වලට. ඉතින් මේකේ තියෙන හැකියාවන් තමයි color manipulating color images color කරගන්න ඒවා එක එක colors දාන්න ඒවා crop කරගන්න ඒවා replacing flows ඉතින් මොන හරි photos වල තියෙන අඩුපාඩු හදන එක ඉතින් pencil drawing කරන ඒවා ඉතින් text දාගන්න ඒවා ඉතින් සමහර objects අයින් කරලා වෙන වෙන objects දාගන්න පුළුවන් organizing photos organize කරගන්න පුළුවන් quick access ක්‍රමය වලින් ඉතින් publishing images online or send via email ඉතින් online publish කරන ඒවා නැත්නම් print කරන්න යන ඒවා ඉතින් email එකේ යවන ඒවා ඉතින් ඔය හැම දෙයක්ම මේ Photoshop version වල අඩංගු වෙනවා. ඊළඟට අපි බැලුවොත් එහෙම learn a new skill importance in learning Adobe Photoshop. ඉතින් Adobe Photoshop ඇයි අපි ඉගෙන ගත යුත්තේ කියලා ඇයි ඒක ප්‍රධාන ස්කිල් එකක් වෙලා තියෙන්නේ අපේ සාමාන්‍ය වැඩ කරනකොට. ඉතින් ප්‍රධාන වශයෙන් කුඩා businesses වලට සහ ඒ වැඩ කරන designers ලා marketing කරන අය visual compose කරන අයට ඉතාම වැදගත් වෙනවා Photoshop. මොකද මේ Photoshop තමයි අපි ලංකාවේ ගත්තොත් එහෙම ගොඩක් ආයතනවල use කරන්නේ. ඉතින් මේ skill එක ඒගොල්ලන්ගේ develop කරගෙන ඒගොල්ලන්ට ඉදිරියට යන්න පුළුවන් ඒගොල්ලන්ගේ හැකියාව අනුව. ඉතින් සමහර විට කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට අවශ්‍යයි මේ ස්කිල් එක. මොකද ගොඩක් ඒවා දැන් use වෙන්නේ IT මාකටිං වල online.
ඉතින් මේ ඔන්ලයින් කරනකොට අපිට ෆොටෝස් යවන්න ඕනේ ලස්සන්ට හදලා සමහර ඒවා දෙපාරක් අපි ෆොටෝස් ගහලා ගන්නවට වැඩිය ලේසි. අපි කලර්ස් එහෙම වෙනස් කරලා ඒක මොන විදිහට හදලා යවන එක. ඉතින් ඒකෙන් කොස්ට් එක අඩු කරගන්න පුළුවන්. කොස්ට් එක අඩු කරනවා වගේම සමහර වෙලාවට කුඩා ව්‍යාපාර වලට Tamanටම තමන්ගේ කවුරුවත් නැත්තම් ඩිසයිනර් කෙනෙක් ඒගොල්ලන්ගේ මාකටිං කරනකොට මේ ස්කිල් එක ඉතාමත්ම වැදගත් වෙනවා. මේ මාකට් කරනකොට මේ ඉමේජස් හදන්න. This skill will be useful to leadership roles. ඉතින් මේ ස්කිල් එක හැමෝටම වැදගත්. ඉතින් ලීඩර් කෙනෙක් විදියට තමන්ගේ එම්ප්ලොයිට සපෝට් කරන්න ඕනේ අවස්ථාවක් එන්න වෙයි. ඩිසයින් කරන වෙලාව ඉතින් සේල්ස් වැඩි කරන්න සමහර ඩිසයින්ස් කරගන්න ඕන වෙනවා. ඉතින් කවුන්ටිං වගේ ඕනම ශේෂ්ත්‍රයකට අදාළ වෙනවා දැන් ෆොටෝෂොප් ස්කිල්ස් එක. මොකද දැන් අපි හැම දෙයක්ම ඔන්ලයින් කරනවා. ඉතින් ලස්සන්ට අපි ඉමේජ් එක කියන අපි කොච්චර ලස්සන්ට අපි අතබුදේ එලියට දානවද කියන එක. ඉතින් අංග 3ක් ගැන කතා කරොත් එහෙම ඇයි මේ ෆොටෝෂොප් ඉගෙන ගත යුත්තේ කියලා. ඒගොල්ලන්ට සල්ලි වියදම අඩු කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ කම්පැනි එකේ ඔයගොල්ලන්ට ෆොටෝෂොප් ස්කිල්ස් තියෙනවා නම් ඒ වගේම ඔයගොල්ලන්ට සල්ලි ඔයගොල්ලෝ එම්ප්ලොයි කෙනෙක් නම් මේක දැනගත්තාම මේ ස්කිල්ස් ගත්තාම ඔයගොල්ලන්ට සල්ලි හොයන්න පුළුවන් අනික් අයගේ ස්කිල් ක්‍රියේටිව් වැඩ ඔයගොල්ලෝ කරනකොට. ඉතින් ඔයගොල්ලන්ට සමහර වෙලාවට මේ දෙකම නැත්නම් අපි හිතමු ස්ටුඩන්ට් කෙනෙක් කියලා. ඉතින් ඒගොල්ලන්ට ක්‍රියේටිව්ලි ඕනම දෙයක් හදලා යවන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ඉන්න ටීචර්ස්ලාට ලෙක්චරර්ස්ලාට ඒ වගේම ඒගොල්ලන්ගේ ලස්සන දේවල් ඉදිරිපත් කරොත් එහෙම ඒගොල්ලෝ රෙකග්නයිස් කරයි ඔන්ලයින් මේ වගේ දේවල් ලස්සන ක්‍රියේටිව් ඩිසයිනර් කෙනෙක් කියලා. How much does Photoshop cost? ඉතින් cost එක බලන්න ඕනේ අපි ඕන වැඩක් කරනකොට අපිට ගැලපෙනවද කියන එක. ඉතින් අපි දන්නවා මේ Photoshop අපිට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න ඔන්ලයින්. ඉතින් සාමාන්‍යයෙන් $100ක් තමයි අපේ forever version එකට. ඒ කියන්නේ මුළු ජීවිත කාලෙම යූස් කරන්න පුළුවන් version එකක් අපිට ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා $100ක් වියදම් කරනකොට. ඒ වගේම අපිට මුළු එක ඕනේ නැත්තම් මුළු version එක ඕනේ නැත්තම් සමහර එලිමන්ට්ස් අපිට $10 ඉඳලා 60 දක්වා අපිට ගන්න පුළුවන් සබ්ස්ක්‍රිප්ෂන් එකක් විදියට කාල ප්‍රමාණයක් අනුව. ඉතින් අපේ කම්පියුටර් එක ගැලපෙනවද ඊළඟට බලන්න ඕනේ. අපේ කම්පියුටර් එක Intel Core 2 මේක තමයි මිනිමම් රික්වයර්මන්ට් එක. ඒගොල්ලෝ කියන Photoshop වල Intel Core 2 164 bit processor එකක් ඕනේ. 2 GHz තියෙන්න ඕන greater Microsoft Windows 7 Service Pack 1 Windows 8.1 Windows 10 වල versions වැඩ කරනවා. ඉතින් 2GB or more RAM තියෙන්න ඕනේ recommended. 2.6 GB or more available hard disk space එකක් 32 bit installation 3.1 GB or more of available hard disk space. I think අඩුම ගානේ 3GB space එකක්වත් තියෙන්න ඕනේ. 64 bit version එකට 32 bit version එක download කරනවා නම් 2.6 GB තියෙන්න ඕනේ. ඉතින් additional free තියාගන්න එක වඩාත් හොඳයි. ඉතින් ඩිස්ප්ලේ එක ගත්තොත් එහෙම ඔයගොල්ලන්ගේ මොනිටර් එක 1024 to 768 ඩිස්ප්ලේ එකක් 16 bit color ඩිස්ප්ලේ එකක් 512 megabyte virtual RAM එකක් එක්ක තිබ්බොත් වඩාත් හොඳයි. ඉතින් මම Mac එක ගැන කතා කරන්න යන්නේ නැහැ මේකේදී. මොකද ගොඩක් මැෂින්ස් පාවිච්චි කරන්නේ Windows version එකේ හින්දා මේ ලංකාවේ ගොඩක් පෝස්ට් කරන අය. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ link යටම තියෙන link එකෙන් තව දේවල් ඉගෙන ගන්න ඕන නම් මේ Photoshop කියන්නේ මොනවාද requirements ගැන මේ link එක බලන්න. හරි අපි මේ course එකේ මොනවාද බලමු ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ course එක default settings විදිහට ලබා දෙන. මොකද අපි මේක fundamental course එකක් විදිහට තමයි කරන්නේ. මේ fundamental අධ්‍යාපනයේ
ඉතාම වැදගත්. මොකද ඔගොල්ලෝ දැනගන්න ඕනේ ඔගොල්ලෝ යන මාවත හරිද කියලා එක එක වීඩියෝස් තියෙන්න පුළුවන් එක එක විදිහට කරන දේවල් ඉන්ටර්නෙට් එකේ. ඒ වුණාට ෆන්ඩමෙන්ටල්ස් නොලෙජ් එකකින් තමයි ඔයගොල්ලෝ දැනගන්නේ මේක මේ විදිහට කරොත් තමයි මේක තමයි හරි පාත් එක කියන එක. මේක තමයි ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක මයි ගාව කොහොමද තියෙන්න ඕනේ මොන විදිහට මම කරත් කියන එකට ඒ ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක අත්‍යවශ්‍යයි. ඉතින් ඒ නොලෙජ් එක තමයි මේකෙන් දෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් මේකෙදි කතා කරන්න ඕනේ ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක විදිහට ඉන්ටර්ෆේස් එක කියන්නේ මොකද්ද, Photoshop වල ඉන්ටර්ෆේස් එක ඉන්ට්‍රොඩක්ෂන් එක, ඊට පැනල්ස් ඇන්ඩ් වර්ක් ස්පේස් කියන්නේ මොකද්ද. ඉතින් මේ භාවිතයේ තියෙන නමුත් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ ඒකම. ඊළඟට raster images කියන්නේ මොනවාද, sizes, dimensions, resolutions ඒවා වෙනස් කරන්නේ කොහොමද, ඊළඟට layers කියන්නේ මොනවාද කියන එක, ඊළඟට common file types මොනවාද Photoshop වල එන file type save කරන්න පුළුවන් මොන වගේ file types වලටද, ඊළඟට colors වෙනස් කරගන්න ඒවා, ඊළඟට shapes හදන ඒවා, shapes වලට colors දාන ඒවා, ඊළඟට shortcuts දැනගන්නකොට ඔයගොල්ලන්ට බොහොම පහසුයි වැඩ කරගෙන යන්න. එක එක තැන්වල ක්ලික් කරනවට වැඩිය. ඉතින් ඊට පස්සේ තියෙනවා ටයිපින්, ටයිප් කරගන්න ඕනේ සමහර දේවල්, ඒවා ඇඩ්ජස්ට් කරගන්නේ කොහොමද කියන ඒවා. ඊළඟට ලේයර් ස්ටයිල්ස් එක එක ස්ටයිල්ස් දාන ඒවා ලේයර්ස් වලට. ඊළඟට parts and the pen tool, pen tool එක යූස් කරන්නේ කොහොමද මේ pen tool එකෙන් parts හදනකොට අපි image අපි shapes හදාගන්නේ. ඊළඟට smart objects කියන්නේ මොනවාද, colors adjust කරන්නේ කොහොමද එක එක වර්ගේ. ඊළඟට filters කියන්නේ filters දාන්නේ කොහොමද, ඊළඟට මේවා blend කරගන්නේ කොහොමද, මේ background එකක් foreground එකත් එක්ක එක එක pictures වලට අනුව, ඊළඟට save කරන්න විදි, අපි print එකකට යවනවා නම් එක එක විදියට save කරන්නේ, නැත්නම් අපි desktop publishing වල වෙනම විදියට save කරන්නේ. ඉතින් ඒව දැනගන්න ඕනේ. ඊළඟට අපි කොහොමද ඉස්සෙල්ලාම document එකක් setup කරගන්නේ හැටිත් දැනගන්න ඕනේ. මොකද අපිට අවශ්‍ය වෙනවා print කරනකොට එක එක විදියට document එක setup කරගන්න. ඒ වගේම 3D effects ගන්න කොහොමද 2D වලින් කියන එක. ඊළඟට අපි assignments ගැන කතා කරනවා. ඉතින් මේක යන ගමන්ම අපි assignments කීපයක් ගැන කතා කරමු. ඔයගොල්ලන්ගේ tools use කරන skill එක වැඩි කරන්න. හරි, අපි එහෙනම් බලමු ප්‍රධාන විදියට මෙතන ඉඳලා අපේ කෝස් එක පටන් ගන්න.